මම මේ කියන්නේ නාන මිනිස්සුන්ට ඇලවල් ගානේ ඇවිල්ලා. ඔය නාන්න ගිහිල්ලා ඇලවල් වල ඔය වැව් වල එහෙම රෙන්න එපා. ඒ පුරුද්ද තියාගන්න එපා. ඒක හරි කැත පුරුද්දක්. මොකද මේ තව මිනිස්සු නානවනේ. අර දැන් මේ නානකොට මේ දඹරන් කණු වගේ මේ පත කෑලි ඉන්නවා. සයිස් මේ තඩි පොළු යන්නේ මෙහෙම ඇවිල්ලා වදිනවා මූණේ. තව පොඩ හිර වෙනවා. ඇදිලා. නහත් පොළු අස්සෙත් යනවා. ඒක හින්දා මේ එපා කරන්න ඒ වැඩේ. අර මේ චීප් වැඩක් ඒක මේ සෙට් වෙන්නේ නෑ. මොකද දන්නවද? යකෝ බොකක් දාන්න ඕන නම් ගිහිල්ලා දාපියකොට කැලයක් අස්සේ හරි මේ නාන වතුරක් අස්සේ දාන්න තව කී දහක් නානවද? ඈ රෙනවා රෙන එක පුදුම රීමක් නේ මේක. ඒක හින්දා කරන්න එපා. පොඩි ළමයි ඉන්නවා ඈ මේක පූජා නගරයක් මේ අනුරාධපුරය කියන්නේ. ඒ හින්දා මේ ලස්සන නගරේ රීලා ඇලවල් ගානේ කැත කරන්න එපා. හරිද? කැත කරන්න යන්න කටුකුරුන්දට. මෙහෙ එපා ඒවා කරන්න. හරි ජරා වැඩක් ඒක.